ඒ මුතු කදයි බං. අලුත් බියර් එකක් වගේ. මොකද දැන් යාළුවේ මේ අපිට මේ පිරිසිදු වතුර හල්ල වැඩක් නෑ. පොඩ්ඩක් වතුරට කරන්න පුළුවන් උපරිම ජරා වැඩ ටිකක් කරන්න ඕන. එහෙනම් මං බැලුවේ දැන් මේ මෙහි මේ ඔෆිස් එකේ අපි පොඩ්ඩක් පාසි බැඳිලා තියෙනවා. අපි පාසි ටිකක් කලවම් කරලා තව මොන හරි ටිකක් කවලම් කරලා තමයි මිනිහට ගහන්න ඕන. නැත්තම් කිසි රැල්ල එකක් නෑ. දැන් අපි දන්නේ නෑ, මගෙන් ඇහුවම මං කියන්නේ මං දන්නේ නෑනේ බං උඹ මේ ක්ලාස් යන්න බලාගෙන ආව කතාව. එහෙම කියන්නේ. වරින්කෝ අපි ඒක කරන්න එහෙම දාමු. වරින්කෝ. මොකද අර ඇඟ කහන්න. දැන් අපි දාමු ඉතුරු වෙච්ච බියර් ඇටි. මේ තියෙන්නේ අපේ වැඩ. ඊව්. පොඩ්ඩ පොඩ්ඩ කියනවා හොඳට ගඳ දැනෙන්න ඕන. මේවා ලෙවත් කාලා බං. ආ නෑ චුට්ටක් විතර තියෙනවා. ආ. ඒ කවුද ඒක හොරාට බිව්වේ? අනිවාර්යෙන් මේක එහා නෑ. මේක. ඔව් එහා එහා. එහා හොරට බොන්නේ එහා. අනිත් වතු කියන්නේ. ඇති. පොඩ්ඩක් ගඳ ගහන මීයට නාගෙනම තමයි යන්න වෙන්නේ. මේ තියෙන්නේ අපේ වැඩ. දැන් මේකේ තව තිබ්බ අපි දැන් ඉතින් දීලා තියෙන්නේ. සාමාන්‍යයෙන් දැන් මේකේ තියෙනවා බියර් තියෙනවා. පාසි තියෙනවා. වතුර තියෙනවා. වතුර තියෙනවා බියර් ගඳයි. කමක් නෑ මට සමා වෙන්න තරියා. තරියා තරහ නොවෙන්න මං තරියට ෂවුට් අවුට් එකක් දෙනවා. මං තරියා තරහ නොවෙන්න මේ වැඩේ හින්දා තරියා තරහ නොවෙන්න මගේ ටයිටල් එක ඉස්සරහින් මං මෙන්ෂන් කරලා තියෙනවා තරියාගේ චැනල් එක. ගිහිල්ලා සබ්ස්ක්‍රයිබ් කරගන්න අනිවාර්යෙන්. තරියාගේ චැනල් එකට සපෝට් එකක් දෙන්න. මේ මං ඒක කරන්නේ තරියා තරහ වෙන හින්දා තරියව ෂේප් කරගන්න. ඕකේ? අපි බලමු ඉතින් මිශ්‍රණය සාන්ද්‍රණය හරි. ගඳ විහිදෙනවා බං. කැරි ගඳක් හරියට බියර් ගඳයි බං. ඔව්. මොනේ මොන වේ වරෙන් අපි කට්ටියගෙන් අහලා බලමු අපේ උන් හරි එනවද බලපන් නේ. ඒ ගයිස් දැන් මේ ගඳ බලමු. දැන් මුල් කාරණේ ගඳ බලමු. මේ හරියට ගහන් ඉන්නේ මේක. ගඳ. ඒ ගඳ බලමු. යපන්. ඒ යන්නේ බියර් බියර්. බියර් මන් දන්නේ නෑ. හරි අවුල් ගණිත දන්නේ නෑ නේ බං. කොළ පාට තියෙන මොනවද කෑලි කෑලි? මේ පාසි. කොහෙන්ද? පාසි බං. ඒ කියන්නේ මෙතන බීම හූරලා හූරලා අපි ගත්තේ පාසි එක. තනිකර තරියට ගහන්නේ. තේ කොළ ටිකක් දාලා. තේ කොළ නෑ තියෙනවද? එන්න බලන්න අපි තව අමුද්‍රව්‍ය ඒ දේශාන් පොඩ්ඩක් බලහන් අරු වෙනවද කියලා. ඒ මේ වැඩි වෙයිද බං දේශාන් මේක? මොකද්ද නෑ නේ. ආ කැරි මිරිස් තියෙනවා. කැරි මිරිස් එපා. දන්න නෑ. ඔව්. ලුණු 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 සල්පයක්. ජනියා මරන්න හදනවා මිනිස්සු. මිනිස්සුන්ව මරන්න හදන. පදම ගන්න. Yes. නියම නියම. ඒගොල්ලෝ දෙක්කම. ඒගොල්ලෝ නෑ බං. මේ තියෙන මේ තියෙන. ඈ සීන් ටිකක් දාපන්. ඊට පස්සේ ඌ ඉවරයි. හරි. සුපිරි දැන් සුපිරි. දැන් පල් ජාති තියෙනවා. පල් ජාති. ඇති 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 ඔය ඇති ඔය ඇති. මේ මෙහෙන් බං. චූ කරනවා. ආ මෙහෙම කරන්න. මොකුත් නෑ නේ. ඔලු කැක්කුම හැදෙන එතන පැන්ඩෝල් දෙකකුත් දාන්න. ආ ඔලුව කැක්කුම හැදුනොත් කියලා පැන්ඩෝල් එතන ඔලු කැක්කුම හැදුනොත්. තියෙනවා. මෙන්න මිශ්‍රණ. ආ මේ බින්දාවද? විම් කුඩු නෙවෙයිනේ. නෑ දියර තියෙනවා. ආ දියර චුට්ටකුත් දාන්න. ගඳ නැති වෙන්න. මෙන්න. දෙහි ගෙඩි 10ක. ඒ දෙහි ගෙඩි 200ක 300ක විතර බලයක් තියෙනවා. මොකද එක හැන්දේ තියෙන්නේ දෙහි ගෙඩි 100ක බලය. ඒකවල අපි දැන් හැදි තුන හතරක් දැම්මා. මේකේ තියෙන්නේ දෙහි ගෙඩි 300ක විතර බලය. ඉතින් අන්තිමට මිශ්‍රණය කැරිම ගඳයි. ඔව් ආ තරිය තරහ වෙයි දන්නේ නෑ. අපි ඔය බයික් එකේ යන්නත් ඕනේ. ඔව් ඉතින් අවුලක් නෑ. හරි මෙතන බයික් එකට නෙමෙයි ගහන්නේ. ආ, පඩි මිනිහා උඩට නැගන් එද්දි තමයි ගහන්නේ. ආ හරි හරි. ඒ කියන්නේ යාළුවේ පෙන්නන්නේ මේක පෙන්නන ක්ලෝස් අප් එකක් මේකේ. මේකේ ක්ලෝස් අප් එකක් පෙන්න. මෙහෙම ගහමු. හ්ම්. කොහොමද? මේ මං යන්න මේ එක ෆෝන් එකක් කරන් පල්ලෙහාට. උඹ උඩ ඉඳන් ගහුවා මං මූණට වදින ෂොට් එක ගහන්නම් පල්ලෙහා ඉඳන්. එතකොට උඩ ඉඳන් වදින කෑල්ල. ඒක කපලා කපලා ගාලා කවන. උඹ උඩින් ගහන අර චොක් ගාලා මූණට. එතකොට බෑනේ ෆෝන් දෙයක් නෑනේ. ඒ තා නිශාන්කිතේ. මේ උඩ ඉඳන් නාව. උඩ ඉඳන් නාව උඩ බලමු උඩ ඉඳන් පේනවද කියලා හොඳට. උන් කලවනුත් කරනවා. ඒ ඒ ආ ඇති ඇති ඇති. නා නා නාන්න එනවා කොහොමද? එක්ක මෙතන අද මරණයක් වෙයි. එක්ක මරණය පී අංගල තියපන්. මල පැනලා පීයෙන් ගැහුවොත් පට්ට ගඳයි. පට්ට ගඳයි. හරිද? මේ බා. බලමු මොනවා වෙයිද කියලා. මේ අපිටත් යන්න වෙන්නේ ක්ලාස් එකට නාගෙන තමයි මං හිතන විදියට. මේ බලමු මොනවද එන්නේ කියලා අපිට හරි එනවද කියලා බලමු. හරියට ගෝල් එකක් එහෙම ගහලා බලමු ළඟ එනවද කියලා. මේ බලමු හරියට ගහන ෂොට් එක සෙට් වෙමු. අපේ කුරුල්ලාවා තන්න පොඩි. තංගොරියා. තංගොරියා. තන්න පොරියා. මේ අරක ගෙනාවද? ඒ වැඩේ කියන්නේ ෆෝන් එක. ඔය ෂේප් එක අර. තොංගොරියා. ඔබ්බෙන් ගිහලා තව අර ගෙනාවද? ඔව්. අවුලක් නෑ. මේ අපි දැන් අර හෙට යනවද බං? කොහෙටද? කොහෙද ගෙවල් පැත්තට යනවද උඹ දැන්? ආ යන්න. ආ යන්න එපා. නැත්තම් නෑ. මං ඔය පැත්තට එනවා. ඔව් ඔව්. සමා වෙන්න තරියා. ඒ යන්න යන්න. තරියා. මෝඩි අම්මා. වෙලාවට හෙල්මට් එක දාන් ගඳ බලන්න. මොනවාද? නිකන් ගල්ලා ගියා. තේ කොළ තියෙනවා. උග උමුතු ගඳයි බා. අලුත් බියර් එකක් වගේ. බියර්? ඔව් ගලවලා හෙල්මට් එක ගලවලා බෑ හෙල්මට් එක ගලවන්න නෑ නෑ හෙල්මට් එක ගලවලා ගඳ බලන්න. බෑ. නෑ ඉතින් දැන් ආයි දැන් මං මෙහෙම බයික් එක ගෙනලා යනවා. ඔව් ගිහලා නාපන්. ඔව්. ඒක තමයි අපි ගැහුවේ. උඹ ඒ එන මෝඩයි බං. තරහද නෑ නේ? තරහයි ඉතින්.